guys, you are welcome to Life with Sasri. ඉතින් අපි දෙන්න හිතුවා වෙනත් විදිහක අත්දැකීමක් අපේ life journey එකට අද එකතු කරගන්න ඕනි කියලා. ඒක තමයි අපි දෙන්නගේ first helicopter tour එක. මේ tour එක පටන් ගන්න කලින් අපිට ඉතාමත් පැහැදිලිව, නිරවුල්ව අපේ safety එක ගැන දැනුවත් කිරීමකුත් කළා. දැන් හරි. දැන් සියල්ල සූදානම්. පටන් ගද්දි නම් ටිකක් බය හිතුණා. ඒත් ආසිදම් පොළොව දිහා බලන එක වෙනස්ම දෙයක්. අදත් වෙනදා වගේම ලස්සනට ඉර පායපු ලස්සන දවසක්. ඒ විතරක් නෙමෙයි. අවුරුදු 31කට කලින් පුංචි පිරිමි බබෙක් ඉපදුනේත් අද වගේ දවසක. මේ අපිට පේන්නේ වෙස්ටර්න් ඕස්ට්‍රේලියාවල ජීවත් වෙන අපි කවුරුත් දන්න සෝන් රිවර් එක. ඉතින් මම කිව්වේ නෑනේ අපි කොහෙටද මේ යන්නේ කියලා. අපි මේ යන්නේ රොඩ්නෙස්ට් අයිලන්ඩ් එකට. දැන් මේ පේන්නේ අයිලන්ඩ් එක වටේ තියෙන ලස්සන වීව් එකක්. දැන් අපි රොඩ්නෙස්ට් අයිලන්ඩ් එයාපෝට් එකෙන් ලෑන්ඩ් කරන්න තමයි මේ රෙඩි වෙන්නේ. අපි දෙන්නගේ සැලසුමට අනුව ඊළඟට තිබුණේ පොඩි ට්‍රේන් එකක අයිලන්ඩ් එක ඇතුලේ පොඩි වටයක් යන්න. ඒ ට්‍රේන් එකේ නම කැප්ටන් හසි ට්‍රේන්. ඒ ට්‍රේන් එකට ඩ්‍රයිවර්ට අමතරව හිටියේ අපි දෙන්න විතරයි. ට්‍රේන් එකේ යද්දී මට නම් දැනුණ දේවල් ගොඩයි. අපේ පුංචි මව්බිම තරම් ලස්සන නොවුනත් මේ පරිසරයත් අපිට යම් යම් පාඩම් කියලා දෙනවා. ගිම්හාන කාලෙට කොහොමද හුරු වෙන්නේ? මේ ගස්වල අනුවර්තන දිහා හොඳින් බලද්දි අපිට ඉතා අපූර්ව දේවල් අපේ ජීවිතවලට එකතු කරගන්න කියලා දෙනවා. ඒ සෝබා දහමට ආදරය කරන්න අපිට හුරු කරවනවා.
හරි. ට්‍රේන් ටුවර් එකෙන් පස්සේ අපි ලන්ච් අරගෙන ආවේ තොම්සන් බේ එක ළඟට. අපි ඊට පස්සේ මිනි ගල්ෆ් ප්ලේ කරන්න තමයි ගියේ. එතනදි පුංචි යාළුවෙකුත් හම්බුණා. එයා අහිංසක පුංචි සතෙක්. මේ පිරිමි ළමයා නම් ඉතින් මේ වගේ ගේම්ස් වලට හරිම කැමතියි. එයා තනියෙන් ප්ලේ කරනවා. මේ අවුවත් එක්ක මට නම් ඉතින් ඕවා කරන්න බෑ. ඊට පස්සේ හවස පොඩි වැඩකුත් තියෙන නිසා අපි ආපහු ගිය විදිහටම එන්න තීරණය කරා. ඒ එනකොට මේ අහස, මේ මුහුද, මේ ගස්වැල් අපිට සොබාදහමට පරිසරයට ආදරය කරන්න කියලා දෙනවා. ගස්වැල් නිසා අපි හුස්ම ගන්න බව අපිට මතක් කරලා දෙනවා. තුන්දාන අපේ හිත් සුවපත් කරවනවා. දැන් තමයි අපි පික්නික් එක පටන් ගන්නේ. හිරුණන්ගේ, දිලානන්ගේ, සනල් මල්ලි ඒ කට්ටිය තමයි මට මේ හැම දෙයක්ම ඇරේන්ජ් කරලා දුන්නේ. එයාලා සජෙස්ට් කරපු විදියට අපි කින්ස් පාක් එකට තමයි පික්නික් එකට ආවේ. ඒ විතරක් නෙමෙයි. අන්කල් ඇන් නැන්දා ඒ දෙන්නත් බර්ත්ඩේ සෙලිබ්‍රේට් කරන්න අපිත් එක්ක එකතු වුණා. මේ ලස්සන කේක් එක හැදුවේ අපේ අනු අක්කා. බර්ත්ඩේ බෝයිගේ ආසම තීම් එක තමයි මේ කේක් එකේ අක්කා ඩිසයින් කරලා තියෙන්නේ. ඒ විදිහට ලස්සන අත්දැකීම් එක්ක අපි ආදරය කරන අයත් එක්ක ඒ දවසේ සතුටින් නිමා වුණා. එහෙනම් මම දැනට නවතින්නම්. අපි හැමෝම එකතු වෙලා මේ සොබාදහමට ආදරය කරමු. ජීවිතය දිහාවට උපේක්ෂාවෙන් බලලා මේ මොහොතේ සතුටින් ඉන්න පුරුදු වෙමු. ආදරය, කරුණාව හැමදාම පුරුදු කරමු. ඒ ආදරය, කරුණාව හැමෝ අතරම බෙදා අරිමු. Thank you for watching us.